මං ඕන ලියුමක් හදලා දෙන්නම් කරදර කරලා ළඟ දැන් මේ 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 මధుශංක ඔව් බඩගොඩ ඔන්න ඔයාගේ අද හරි අද ඔයාගේ උපාධි පත්වීම් තුනක්ම දෙනවා. දන්නවද නැද්ද? දන්න මං ගිහින් කිව්වා ගෙවල්. මේ පොඩ හිට. දැන් මෙතන උපාධි ඉන්නවද? එන්න. උපාධි එන්න. ඔය අර පොලිමට ගිහිල්ලා එහෙම එන්න. මේ මధుශංක මල්ලි මේ මල්ලිගේ විස්තර ටික ගන්න තාත්තු කරලා මැඩම්ට. පොඩ ඔය උපාධි. මේ ගෝවල් පස්සට යන්න එපා. හරි. මොකද්ද? මේ කොහෙද මේ රෝහල් මේ ගල්වැව මේ ඉන්නේ අර වයලට් එක. මෙන්න මේ දෙන්න කතා ඉන්න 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 ඉන්න. මේ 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 එයා බාර දීලා දැන් මාසෙ එකමාරක්. බලන්න බලන්න. නෑ ඉන්න ඔක්කොටම දැන් අදත් දෙනවා කොටසකට. ඔයාගේ මේ දරුවෝ වෙනම ලියාගෙන ඔයාගෙන මේ මයි අරගෙන යන්න. අර කතා කරමු. නම කියන්න නම කියන්න. මේ අනිත් පස් දෙනෙක් ඉන්න ඉල්ලුම් පත්‍ර අරගෙන. පොලිමෙන් එනවා. අනික් කට්ටිය එහාට යන්න පස් දෙනෙක්. මොකද දාන්න ප්‍රයොරිටි ඈ? මේ මෙන්න මේ වෙල්ඩින් යන්න. ඕ ලෙවල් විභාගයේ වාඩි වුණේ නෑ. විෂන් කීයක් තියෙනවද? ළමයි වාඩි වුණොත් සිකියුරිටි දෙන්න බලන්න. සිට් කරොත් පුළුවන්. නෑ සිට් කරලා තියෙනවා. බලන්න මෙයා සිකියුරිටි දාන්න. මේ ගාමන්ට් කැන්වස් කියලා මෙතන පස් දෙනෙකුට වැඩි හිට ගන්න එපා නේ. මේ පැත්තට එනවා මල්ලි මේ. ගුණරත්න පස් දෙනෙකුට වැඩි හිටවන්න එපා. වැඩ කරන නෑ මෙයා අපි දාමු මේ නෑ ලේවයි දාමු. ආ කොච්චර දුර ඉගෙන තියෙනවද? අයිසේ මේ මෙයාට උසස් පෙළ S3ක් තියෙනවා. දාන්න USD list එක ටොප් එකට දාන්න. මේ දැන් මෙතන උපාධි කට්ටිය කවුද ඉන්නේ? උපාධි. උපාධිධාරීන් ඉන්නවද? එන්න ඉන්නවනම් එන්න. උපාධි එක්කෙනා ඉන්නවනම් එන්න. බාර දුන්නා නම් යන්න. ඇයි ඉන්නේ? දැන් මට කියන්න මෙතන රැස්වීම් කරපු පෝලිං බූත්, කවුන්ටිං කාර්යාලය ඒ කට්ටිය ඉන්නවනම් එන්න. ඒ අය විතරයි ආ දැනට. ඒ කියන කට්ටිය විතරක් එන්න. අර පැත්තෙන් පොලිමට එන්න. ඒ කියන කට්ටිය පොලිමට එන්න. ඔයා පෝලිං බූත්? මේ අනේ මේ ඔයාලා කරුණාකරලා මගේ පුතා සර්. ආ හරි. දැන් ඔයාට මම එකක් කියනවා. හරිද? ඔබ ඉස්සරහා මම කියන්නේ. ඔයා මගේ සංවිධායකවරයෙක් නම් එයාට එන්න මේ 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 ඔයා පැහැදිලි වුණොත් නෑ. එන්න. ඔය දෙන්නම මං කියන විදිහට වැඩ කරන්න ඕනේ. තේරුණාද? ඔය දෙන්න එකට එක්ක හොලා වැඩ කරන්න. තේරෙනවද මං කියන දේ? මාත් එක්ක තර්ක විතර්ක කරන්න එන්න එපා. හරි? අපේ මේ මේ අර සල්ලිත් බාර දුන්නාද? ගණන් කරලාද බාර දුන්නේ? රයිට් නේ. පුතා ඔයාට උස මදි නම් කම්කරු. උස ඇති නම් සෙකියුරිටි. හරි? ඒක දැන් ටොප් ප්‍රයොරිටි. දැන් ඔයාගේ කෝ හතර පහ ගෙන්න. අනිත් එක මේ ඔක්කොම මගේ මේ මේ මහ මැතිවරණයට වැඩ කරපු අය වෙන්න ඕන. අනිත් අය මේ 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 අනිත් අය උස්සන් එන්නේ නෙමෙයි එන්න එපා මෙතන. මෙයාටත් අරකම තමයි ළමයි දෙන්න පුළුවන්. ලියුමක් දෙන්නම්. ඒව වෙන්නේ නෑ ළමයෝ. හරි? ලියුමක් දෙන්නම්. මගේ අමාත්‍යාංශයේ රස්සාවක් දෙන්නම්. හරිනේ? ඔයගොල්ලෝ මම මේ කියන්නේ ඒ අමාත්‍යාංශයේ ඇමතියා උගේ ඒවා පුරවනවා. මගේ ඒවා මගේ ඒවා පුරවනවා. ඉගෙන ගන්න ඕක. මේක පබ්ලිෂ් කරන්න එපා. ඕක දැම්මොත් මුළු ලංකාවම එයි මෙතනට.